Hello. I am Jarvis. How can I assist you today? Jarvis, start the system. Initiating system startup sequence. All systems are now online and operational. How may I assist you today, sir? Introduce you. I am Jarvis, sir. I am an artificial intelligence designed to assist and serve you in various tasks and responsibilities. How may I be of service today? What is my location? You are currently in Sri Lanka. The province is Kandy. What is the time now? The current time is 16:29. What is the most popular programming language in the world? Well, sir, as of my last analysis, the most popular programming language in the world is widely considered to be JavaScript. It is extensively used for web development and has gained significant traction due to its versatility and compatibility with various browsers. However, trends in programming languages can change over time, and it's always advisable to stay informed about the evolving landscape of technology. Shut down the system. Understood. Exiting now. Have a great day, sir. Welcome back guys. ඉතින් ඔන්න අලුත් වීඩියෝ එකක් ගෙනාවා Pixel Code. අදත් මේ වීඩියෝෙන් අපි කතා කරන්නේ Marvel Universe එකේ Iron Man කියන character එකේ voice assistant වල Jarvis කොහොමද අපි ChatGPT Python use කරලා code කරගන්නේ කියලා. I think ඔයගොල්ලෝ Marvel fan කෙනෙක් නම් Marvel එකේ Iron Man කියන character එකේ voice assistant තමයි මේ Jarvis කියලා කියන්නේ. What does that look like to you, Jarvis? එතකොට මේ Alexa, Siri, Google Assistant කියන ඔයගොල්ලන්ට මේ වෙනකොට පාවිච්චි කරන්න පුළුවන් voice assistant applications කිහිපයක්. එතකොට මේ වීඩියෝෙන් අපි හදන්න යන්න ඇත්තටම කිව්වොත් අන්න ඒ වගේ voice assistant කෙනෙක්. ඉතින් වැඩි කතා කරන්න දෙයක් නැහැ. අපි යමු අපේ වීඩියෝ එකට. රයිට් ගයිස්, ඉතින් ඔන්න මම මේ විදිහට මගේ Visual Studio Code එක ඕපන් කරගෙන ඉන්නවා. අපි ලියන codes ටික සේව් කරගන්න. ඉතින් ඔයගොල්ලෝ වෙනම මම Jarvis කියලා ෆෝල්ඩර් එකක් හදලා ඒක ඇතුලේ main.py කියලා Python ෆයිල් එකක් හදන් ඉන්නවා. අපි අපේ codes ටික ලියා ගන්න කලින් ඔක්කොටම කලින් අපි virtual environment එකක් හදලා ඉන්න ඕනේ අපේ ෆෝල්ඩර් එක ඇතුලේ. අපි use කරන packages ටික save වෙන්න. එතකොට ඔයගොල්ලෝ Windows Mac කියන දෙක use කරනවා නම් මෙන්න මේ command එක දීලා enter එකක් දෙන්න. එතකොට ඔයගොල්ලෝ මෙන්න මේ විදිහට අලුතින් folder virtual environment එකක් හැදෙනවා. එතන පස්සේ දැන් message එකක් එන්න ඕනේ. ඒක ඔයගොල්ලෝ okay කරගන්න. හරි. අපි මෙන්න මේ විදිහට virtual environment එකක් හැදුවට පස්සේ අපි ඒක activate කරගන්න ඕනේ. මේක activate කරන්න නම් ඔයගොල්ලෝ මෙන්න මේ command එක දීලා enter එකක් දෙන්න. එතකොට ඔයගොල්ලන්ට වෙන මෙන්න මේ විදිහට අපි අපේ virtual environment එක activate වෙනවා. හරිද? මේක activate වුණාද කියලා අපිට දැනගන්නත් මොනවා හරි install කරලා ඉමු. හරි. අපි code ටික ලියලා මොනවා හරි install කරමු. හරි. ඊට පස්සේ ඔයගොල්ලෝ මෙන්න මේ විදිහට ඔයගොල්ලන්ගේ ChatGPT එක open කරගන්න ඕනි. අපිට ඕනි code එකේ structure එක ගන්න. හරිද? එතකොට ඔයගොල්ලෝ මුලින්ම කරන්න ඕනි මෙන්න මේ විදිහට මෙයාගෙන් අපි ඉල්ලන්න ඕනේ give me the full source code for Python Jarvis. හරි. මෙන්න මේ විදිහට දීලා enter එකක් දුන්නම ඒගොල්ලෝ අපිට basics structure එක දෙනවා Python අපේ Jarvis Python ගේ. ඇතරම් මේ කෝඩ් එකෙන් විතරක් වැඩ කරන්නේ අපේ Jarvis අපිට Python knowledge එක පාවිච්චි කරලා මේක පොඩ්ඩක් customize කරගන්න ඕනි. මෙන්න මේ විදිහට කෝඩ් එක ලියනවා.
හරි ගයිස්, ඉතින් මෙන්න මේක තමයි අපිට ඕනි කරන කෝඩ් එක. හරිද? මෙන්න මේක. අපි මේ කෝඩ් එක කොපි කරගන්න ඕනේ. කොපි කරගෙන අපේ VS කෝඩ් එකේ main.py කියන එකේ paste කරගන්න ඕනේ. paste කරන save එකක් දීලා ඔයගොල්ලන්ට වෙන මේ උඩින් පොඩි imports ටිකක් වෙලා තියෙනවා. අපි මේක මුලින්ම install කරගන්න ඕනේ package එකක් විදිහට. subject TP එකට ගිහිල්ලා what are the files I need to install කියලා enter එකක් දුන්නම එයා අපිට install කරගන්න ඕනේ files ටික පෙන්වනවා මෙන්න මේ විදිහට. හරිද guys? ඊට පස්සේ අපි මේ ටික අපේ ෆයිල් එකට අපේ මේ ෆෝල්ඩර් එකට ඉන්ස්ටෝල් කරගන්න ඕනේ. pip install මෙතන තියෙන්නේ speech recognize කියලා එකක්. අපි ඔක්කොම එක කමාන්ඩ් එකකින් ඉන්ස්ටෝල් කරගමු. ඊට පස්සේ තියෙන්නේ මෙන්න මේකෙන් වෙන්නේ මේ Jarvis ගේ voice එක ගන්න එක. මේ උඩ එකෙන් ගන්න අපි කියන දේ ඒගොල්ලෝ recognize කරගන්න එක. එස date and time ඕනේ. ඒක Wikipedia. අපේ ඉන්ටර්නෙට් එකට කනෙක්ට් වෙන්නේ මේකෙන්. හරිද guys? ඊට පස්සේ web browser කියන එකත් ඕනේ. web හරි guys. මේ විදිහට දීලා end එකක් දෙන්න. එතකොට additional files ඔක්කොම අපේ virtual environment එකේ install වෙන්න පටන් ගන්නවා. data එකක් පෙන්නනවා. could not find the version that පොඩින් guys. මේක අපි තනි install කරලා බලමු. ඉතින් මේක install කරමු. හරි work. හරි ඊට පස්සේ install කරගන්න ඕනේ අපි අපේ assistant ගේ sound එක. ඊට පස්සේ Wikipedia install කරගන්න ඕනේ. ඒත් එක්කම web browser එකත් install කරගමු. හරි. browser එකේ එකක් පෙන්නනවා කවන්න නැහැ මේ ඇති. Okay guys, ඉතින් අපි additional files ඔක්කොම install කරගෙන ඉවරයි. මම clear එකක් දෙන්නම්. හරි. දැන් ඔයගොල්ලන්ට වෙනවා මෙතන ඔයගොල්ලෝ දැන් Python පොඩ්ඩක් හරි ඉගෙනගෙන තියෙනවා නම් පොඩි functions ටිකක් එක්ක if else statement එකක් ගිහින් තියෙනවා. දැන් අපි මෙතන කියන්නේ දැන් අපි open YouTube කිව්වොත් මෙයාලා browser එකෙන් මෙන්න මෙතෙන්ට ගිහිල්ලා අපේ YouTube එක open කරනවා. ඊට අපි open Google කියලා command එකක් දුන්නොත් එයාට කිව්වොත් එයා Google එක open කරනවා. the time කියලා කිව්වොත් අපිට ඔන්න මම කියන්න tell the time කියලා දෙන්නම්. tell me the time. the time කියලා දෙන්නම්. ඊට පස්සේ එනවා. ඊට පස්සේ මම stop කියලා කිව්වොත් මේක exit වෙනවා. ඒ කියන්නේ මෙතනින් break වෙනවා. හරිද? ඔන්න ඕක තමයි. දැන් මේ time කිව්වොත් මේ current time එක දෙනවා මෙතන. දැන් තියෙන වෙලාව. හරිද? මේක play music කියලා කිව්වොත් මේගොල්ලෝ OS එකෙන් music එකක් play කරනවා. ඒක නම් වැඩ කරයිද දන්නේ නැහැ. බලමු අපි try කරලා. හරිද? ඒ වගේම ඔයගොල්ලන්ට අවශ්‍ය වෙන commands ටිකක් දෙන්න පුළුවන් මෙතනින්. ඒ කියන්නේ මම මේ elif statement එක copy කරගන්න. ඊට පස්සේ මම මෙතන කියන්න මේක paste කරලා මම hi Jarvis කියලා කිව්වොත් Jarvis කියලා කිව්වොත් මෙයා respond එකක් දෙන්න ඕනි. Hi, how can I assist you today?
ටුඩේ කියලා රෙස්පොන්ස් එකක් දෙන්න ඕනේ. සේව් කරගෙන බලමු අපි. දැන් මේක අපි රන් කරන්න ඕනේ නම් එරර් එකක් පෙන්වනවා නේද? Wikipedia කියන එක ඉන්ස්ටෝල් වෙලා නැහැ කියලා තමයි පෙන්වන්නේ. කවන්නේ අපි දෙමු. මේක අපි රන් කරගන්න නම් ඕගොල්ලෝ python main.py මේ ඔයගොල්ලන්ගේ ෆයිල් එකේ නම තමයි මෙතන දෙන්නේ. ඉතින් එන්ටර් එකක් දෙන්න ඕනේ. no model Wikipedia found වෙලා නැහැ. අපි ඒකත් ඉන්ස්ටෝල් කරගෙන ඉමු. pip install Wikipedia. හරි Wikipedia එකත් ඉන්ස්ටෝල් වෙනවා. හරි guys එකත් ඉන්ස්ටෝල් වුණා. ඊට පස්සේ මම මේ විදිහට මම කලින් ලියාගෙන තිබ්බ ස්ටේට්මන්ට් එකක් දෙනවා මෙතනට. මෙතන guys මේ අපි මෙතන speak කියලා දෙන්න ඕනේ. එයා කතා කරන speak කියන ස්ටේට්මන්ට් එක දෙන්න ඕනේ. ඊට පස්සේ මම මේ විදිහට කලින් ලියාගෙන තිබ්බ කෝඩ්ස් ටික මෙතන එන්ටර් කරනවා. හරි guys. ඊට මම මේක සේව් කරලා අපේ කෝඩ් එක රන් කරගෙන බලමු. python main.py. Good evening. I am Jarvis. How can I assist you today? හරි guys. ඔයගොල්ලන්ට පෙන්න දැන් හරි මේක අපේ කෝඩ් එක නැවතුණා. මේකට හේතුව තමයි අපි py audio කියන එක ඉන්ස්ටෝල් කරගෙන තිබ්බේ නැහැ. install py audio කියලා දෙන්න. වරදුනා. මේ py audio කියන එකෙන් වෙන්නේ අපි අපේ audio එක මේකට කනෙක්ට් වෙන එක. ඒ කියන්නේ අපි කියන දේ මෙයා ලිසන් කරගෙන අපිට රෙස්පොන්ඩ් එක දෙන එක තමයි මේ py audio එකෙන් වෙන්නේ. හරිද guys ඒක ඉන්ස්ටෝල් කරගෙන ඉන්න මුලින්ම එරර් එකක් පෙන්නනවා. pip install. හරි ඒකත් ඉන්ස්ටෝල් වෙන්න පටන් ගත්තා. හරි ඒකත් ඉන්ස්ටෝල් වුණා. දැන් රන් කරලා බලමු. python main.py. Good evening. I am Jarvis. How can I assist you today? Hi Jarvis. Hi, how can I assist you today? Jarvis, start the system. Initiating system startup sequence. All systems are now online and operational. How may I assist you today, sir? Play music. හරි play music කියද්දි මං කිව්වත් වගේ error එකක් ආවා. විතර වෙන්න ඇත්තේ OS එකේ ප්‍රශ්නයක්. මෙහෙම අපිට OS එකක් එකපාරට import කරන්න බෑ. ඒකයි ප්‍රශ්නේ. හරි අපි ඊටු ටික try කරලා බලමු. python import. Good evening. I am Jarvis. How can I assist you today? Open Google. Open YouTube. Stop. Goodbye. හරි guys ඉතින් ඔන්න ඔය විදිහට තමයි අපේ Jarvis හැදුනේ. ඔයගොල්ලන්ට තව තව මේක මේ improve කරගන්න පුළුවන්. දැන් මේ ChatGPT එකම පුළුවන් කරගන්න මේ web browser. එතකොට අපි දැන් කෙලින්ම අපි දෙයක් search කරනවා. එතකොට දැන් මේක web browser එකෙන් අපි Google එක විතරනේ open වෙන්නේ. කෙලින්ම Google එකේ අපි මොකක් හරි search term එකක් දීලා ඒ කියන්නේ search for
ප්‍රෝගමින් ලැංවෙච් කිල් දුන්නම ඒ Google එක ප්‍රෝගමින් ලැංගච සර්චන විදිහට ඔගුලොන්න මේක ඉම්පරූ කරගන්න පුළුවන් තවක තමයි ඩේටන් ටයි ඩේටන් ටයිම් ටයි කල බලමු අපි Good evening. I am Jarvis. How can I assist you today? tell me the time The current time is 19 hours 40 minutes and 33 seconds. right කස්මින් ඒකත් වැඩ කරනවා දැන් මෙයාට මොකරි මේවුන් නැත්තං එකන් කොකනස් කරගන්න බැරිවුණොත් එන්න මේද sorry I didn't get that could you please repeat කියන එක නෝ හරිද එකන මාහරි මෙයාගේ කමණ්ඩක් යට තේරුම් නැත්තා හරිගා සිතින් ඔන්න ඔය විතර තම අපේ වීඩියෝ එක එන්ඩ එන්නේ ඉතින් හිතන වීඩියෝ හොදයි කියලා විඩියක හොදන අනිවාරෙන් ලයික් දාන්න සබස්ක්‍රයිබ් කරලා නැත්නම් සබස්ක්‍රයිබ් කරලා තියාගන්න. ඉතින් මේ වෙනකොට සබස්ක්‍රයිබර්ස්ලා 53ක් ඉන්නවා. ඉතින් ඔයගොල්ලෝ සබස්ක්‍රයිබ් කරත් තමයි ඉතින් වීඩියෝ දාන්න හිතෙන්නේ. අපේ React JS tutorial series එකත් මේ අස්තර යනවා. React වලට කැමති නම් React JS tutorial series එකත් follow කරන්න පුළුවන්. ඉතින් කලින් කිව්වත් අපේ channel එකට අලුත් කෙනෙක් නම් සබස්ක්‍රයිබ් කරලා support එකක් දෙන්න. ඉතින් ආදර මෙච්චරයි. ඊළඟ වීඩියෝ එකෙන් සෙට්